ආයුබෝවන්. අදත් මගේ YouTube channel එකට ඔයාලා හැමෝම හරිම ආදරයෙන් පිළිගන්නවා. මේ දවස්වල හැම තැනම වැල්දොඩම්. එහෙම නැත්නම් fashion food හොයාගන්න පුළුවන් නිසා අද මං හිතුවා ඔයාලට fashion food juice එක හදන හැටි කියලා දෙන්න. මේ ක්‍රමය හරිම ලේසියි. fashion food කියන්නේ මනස සංසුන් කරන, මොළයේ ක්‍රියාකාරීත්වය හොඳින් පවත්වා ගන්න උදව් වෙන, සුවදායී නිින්දක් ලබා දෙන, කෑම දිරවීම පහසු කරවන, ඇටකටු ශක්තිමත් කරන ඉතාම රසවත් පරතුරා. මේක හදන්න අපිට fashion food, සීනි, වතුර, ලුණු සල්පයක් අවශ්‍ය වෙනවා. රැලි වැටලා තියෙන්නේ හොඳටම ඉදුණු passion food කෙඩි. මුලින්ම ගෙඩි ටික කපලා මද ටික බ්ලෙන්ඩර් එකට දාගන්න. ඊට පස්සේ වතුර ටිකක් දාලා සීනි එකතු කරන්න. දැන් ඇට කුඩු වෙන්නේ නැති වෙන්න 4 පාරක් විතර නවත්ත බ්ලෙන්ඩර් කරන්න. ඊට පස්සේ මේ මිශ්‍රණය පෙරාගෙන තව වතුර ටිකක් එකතු කරලා ලුණු සල්පයකුත් එකතු කරලා රස බලන්න. මෙන්න තියෙනවා අපේ ජූස් එක. ඉතින් ඔයාලත් මේ ජූස් එක හදලා බලන්න, හරිම රසයි. ગેස්ට්‍රයිටිස් තියන අය නම් උක්කු ගතිය අඩු කරලා මේ ඩ්‍රින්ක් එක හදාගන්න. එහෙනම් ගිහින් එන්නම්. යන්න කලින් මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා පහළ තියෙන bell icon එකත් press කරලා comment එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා.